සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. අද මම මේ වීඩියෝ එක අරගෙන ආවේ කොහොමද බබාට කලර්ස් නිවැරදිව කියලා දෙන්න කියලා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. මොකද ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබුණා කොහොමද බබාට හරියටම කලර්ස් කියලා දෙන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක ගේන්න ටිකක් පරක් වුණා. ඒ වුණාට මට හිතුණා බබාට වයස අනුව කොහොමද නිවැරදිව පාට කියලා දෙන්නේ කියලා මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න. ඉතින් පළවෙනිම හොඳම විදිය තමයි මේ විදියේ ෆ්ලෑෂ් කාඩ්ස් යූස් කරන එක. ඔයාගේ බබා මාස 4ක් වුණත් මාස 6ක් වුණත් අවුරුද්දක් වුණත් නැත්නම් ඔයා බබාට තාම කලර්ස් කියලා දීලා නැත්නම් ඔයාගේ බබා තාම කලර්ස් හරියට දන්නේ නැත්නම් ඔයාට පුළුවන් හොඳම විදිය තමයි ෆ්ලෑෂ් කාඩ්ස් වලින් බබාට කලර්ස් කියලා දෙන එක. මම දැන් කියන්නම් මේ ෆ්ලෑෂ් කාඩ් එක අපි කොහොමද හදාගන්නේ කියලා. මම මේකට පාවිච්චි කරලා තින්නේ කාඩ්බෝඩ් ඒ වගේම කලර් half sheets. ඉතින් කලර් A4 half sheets තියෙනවානේ. මේ කලර් A4 half sheet එකක් දෙකට නවන්න ඒ සයිස් එක තමයි මම මේ අරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම ඒක කාඩ්බෝඩ් එකක් උඩ අලවලා කපා ගත්තා. ඉතින් ඇත්තටම මේක හරිම ලේසි හදාගන්න. මේ පිටිපස්සේ කාඩ්බෝඩ් එක ඉස්සරහට කලර් half sheet එක එන්න තමයි මම හදාගත්තේ. ඉතින් මේක long term use කරන්න නම් අපිට පුළුවන් මේක ලැමිනේට් කරගන්න. එතකොට අපිට බබත් එක්ක ගොඩක් කල් මේක use කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම දැන් ඕනි තරම් කලර්ස් වලින් half sheets තියෙනවා නිසා අපිට මේ විදිහට කරගන්න පුළුවන්. ඉතින් නැත්තම් ඔයාලට පුළුවන් කාඩ්බෝඩ් වලින් ඔයාලට බබාට කම්ෆර්ටබල් කියලා හිතෙන සයිස් එකකට කපා ගන්න. ඊට පස්සේ වෝටර් කලර්ස්, පැස්ටල් මේ ඕනි දෙයක් යූස් කරලා කලර් කරගන්නත් පුළුවන්. ඉතින් ඊට වඩා මේක හරිම ලේසි හදාගන්න. ඒ වගේම බබාට හොඳට පේන නිසා තමයි මම මේ සයිස් එක යූස් කරේ. ඉතින් මේ විදිහට අපිට පුළුවන් මේ ෆ්ලෑෂ් කාඩ්ස් ටික හදාගන්න. දැන් චූටිම බබෙක්ට නම් මූලික වර්ණ ටික මුලින් හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ රතු, නිල්, කොළ, කහ, කළු, සුදු ඔය කියන වර්ණ ටික ගත්තත් ඇති. ඉතින් බබා ටිකක් ලොකුයි නම් බබාගේ කැපැසිටි එකත් එක්ක බබාගේ මතක තියාගැනීමේ හැකියාවත් එක්ක අපිට පුළුවන් ෆ්ලෑෂ් කාඩ්ස් ගාන තීරණය කරන්න. මම මේ 10ක් හදාගෙන තිනවා. අපි බලමු මේ ෆ්ලෑෂ් කාඩ්ස් බබාට අපි කොහොමද කියලා දෙන්නේ කියලා. බබා හොඳට ඇක්ටිව් ඉන්න වෙලාවක් සිලෙක්ට් කරගන්න. මොකද බබා කම්මැලි කමේ නිදිමතේ ඉන්න වෙලාවක මේ වගේ කාඩ්ස් ටිකක් පෙන්නවා කියලා බබා ඉන්ට්‍රෙස්ට් නැහැ ඒක බලන්න. ඒ නිසා බබා හොඳට ඇක්ටිව් වෙලාවක බබා ඉස්සරහින් වාඩි වෙලා මේ විදියට අපිට එකින් එක බබාට පෙන්වන්න ඕනි. මේ විදියට orange color, purple color, green color, yellow color, blue color, red color මේ විදියට 1 by 1 බබාට පෙන්වන්න. ඉතින් ඇත්තටම මේක ගොඩාක් හොඳ ක්‍රමයක්. බබාලගේ මතක ශක්තිය වැඩි වෙනවා. බුද්ධි වර්ධනය වෙන්න හොඳ විදියක් තමයි මේ ෆ්ලෑෂ් කාඩ්ස් පෙන්වන එක. හැබැයි දැන් ඔයාලා පෙන්නද්දි මේ විදියට පෙන්වන්නේ බබා මේ තියෙන්නේ white color. මේ බලන්න මේ තියෙන සුදු පාට. මේ බලන්න. එහෙම කිය බබාට බලෙන් පෙන්වන්න යන්න එපා. වේගයෙන් එකින් එක මේ විදියට පෙන්වන්න. මේ විදියට දවසට දෙපාරක් කරන්න. බබා හොඳට කලර්ස් ඉක්මනට මතක තියාගන්න පටන් ගනී. මේක try කරලා බලන්න. ඇත්තටම මේක ගොඩාක් සාර්ථක විදියක්. මම ගත්තා මේ විදියට බබාගේ toys ටිකක්. එකම જાතියෙන් නෙවෙයි. දැන් ඔයගොල්ලන්ට ඕන නම් බබාගේ building blocks විතරක් නැත්තම් මොනවා හරි එක જાතියක් use කරන්නත් පුළුවන්. ඉතින් අර බබාට වෙනස් වෙන්න ඕනි නිසා මම මේ වගේ බබාගේ toys ගොඩාක් ගත්තා. චුටි කැලේ ටිකක්. building blocks, numbers, අකුරු මේ ගොඩක් ඒවා. ඒ වගේම මම අර කලින් හදාගත්ත ෆ්ලෑෂ් කාඩ්ස් 5ක් ගත්තා. ඒ පහෙන් තමයි මම මෙතන පුංචි toys වෙන් කරගෙන තියෙන්නේ. දැන් බබාට අපිට පුළුවන් මේවා කැටගරයිස් කරන්න දෙන්න. ඉතින් ඒකට අපිට මේ ෆ්ලෑෂ් කාඩ්ස්ම යූස් කරන්න පුළුවන්. මම මේ විදියට මේ ෆ්ලෑෂ් කාඩ්ස් ටික තියාගන්නවා. දැන් මම බබාට මේ ෆ්ලෑෂ් කාඩ්ස් වලට මේ ෆ්ලෑෂ් කාඩ්ස් උඩින් මේ කලර්ස් තියන්න දෙනවා. මෙතන තියෙන එක කලර්ස් වලට මේක blue color. ඒකට blue එක උඩේ තියෙනවා. මේක yellow color. yellow එක උඩේ. ඒ වගේ තියෙන බලන්න මගේ පැටියා. ඇත්තටම මේකත් ගොඩාක් හොඳ ඇක්ටිවිටි එකක් චූටි බබෙක්ට. දැන් අර අපි කලින් ෆ්ලෑෂ් කාඩ්ස් නැත්තම් කලර් කාඩ්ස් අපි බබාට පෙන්නනවනේ. මේ විදිහට බබාට පෙන්නනකොට ටික දවසක් බබාට මේ ටික හොඳට මතක හිටිනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ වගේ ඇක්ටිවිටි එකකට බබත් එක්ක යන්න. ඉතින් අවුරුද්දක බබෙක් එක්ක වුණත් අපිට මේ වගේ ඇක්ටිවිටි එකක් කරන්න පුළුවන්. දැන් මෙතනදී මේ කාඩ්ස්ම ගන්න ඕනේ නෑ. ඔයාලට කලර් කාඩ්ස්
මොනවාම හරි මේ කලර් එක බබාට පැහැදිලිව පෙන්වන්න පුළුවන් දෙයක් තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට දැන් මම මෙතනදි ගත්තේ එක එක ටොයිස්. දැන් මෙතන තද කොළ පාට තියෙනවා, ලා කොළ පාට තියෙනවා, මේ කොළ පාට එක එක වර්ණ තියෙනවා. එතකොට බබා ඉගෙන ගන්නවා මේ ඔක්කොම ටික කොළ පාට එකට තමයි යන්නේ. එතකොට පින්ක් වල ගත්තත් එක එක පින්ක් තියෙනවා. ඉතින් පහු කාලීනව අපිට බබාට ඩාර්ක් ග්‍රීන්, ලයිට් ග්‍රීන් මේ දේවල් උනත් කියලා දෙන්න පුළුවන්. ඒක නිසා තමයි දැන් මම මෙතෙන්ට අර එකම තද පාටක් නැතුව එක එක ටොයිස් ගත්තා. එතකොට එක එක විදිහේ කලර්ස් තියෙන නිසා. ඉතින් ඒ වගේම තමයි දැන් ගොඩාක් බබාලට අර කලර්ස් දැනගත්තට වෙන් කරලා හඳුනා ගන්න අමාරුයි. ඉතින් මේ වගේ ඇක්ටිවිටි එකක් ටිකක් කල් ප්‍රැක්ටිස් කරනකොට බබාට හරි ඉක්මනට මේ කලර්ස් වෙන් කරලා හඳුනා ගන්න පුරුදු වෙනවා. Good girl. So what is this color? Pink. This one? Green. This one? Yellow. This one? Blue. Yes, good girl. This one? Purple. This is? Black. Good girl. ඉතින් මේ විදිහට අපිට පුළුවන් බබාට මේ sorting activity එක කරන්න එක එක විදිහට අම්මේ, දේවල් දැන් පාවිච්චි මේක කරන්න. ඔක්කොම කරන්න ඕනේ. හා පැටිය දාන්න. ඉතින් මේ විදිහට අපිට මේ activity එක කරන්න පුළුවන්. හරිම ලේසියෙන් ඔයාලත් කරලා බලන්න. බබාට කලර්ස් කියලා දෙන්න කලර් ඇක්ටිවිටීස් වලට අපිට යූස් කරන්න පුළුවන් ගොඩක් හොඳ ටූල් එකක් තමයි මේ පොප්සිකල් ස්ටික්ස්. ඉතින් අද වෙනකොට වෙළඳ පොලේ එක එක පාටින් මේවා ගන්න පුළුවන් හරිම අඩු මුදලට. ඒ වගේම තමයි මේ ක්‍රාෆ්ට් වලට යූස් කරන තියෙනවා මේ ස්ටික් එක වගේම ඒවත් යූස් කරන්න පුළුවන්. ඒව චුට්ටක්වත් බර නැහැ. ඒ නිසා හරි බබාට ලේසි. ඉතින් දැන් මම මේවා යූස් කරලා බබත් එක්ක ඇක්ටිවිටීස් ටිකක් කරන්න හදන්නේ. බබාට කලර්ස් හොඳට අඳුර ගන්න. ඉතින් මං මේ ඇක්ටිවිටි එකට පාවිච්චි කරනවා මේ වගේ පින්ස්, ඒ වගේම මේ වගේ ස්ටික්ස්. මේ සේම් කලර් පින් එක අරගෙන මේ ස්ටික් එකට පින් කරන්න තමයි තියෙන්නේ. ඉතින් බබත් එක්ක මේ ඇක්ටිවිටි එක කරන්න පුළුවන්. බබාලා හරි ආසයි. ඉතින් මේ විදිහට අපිට පුළුවන් බබාට හොඳ කලර් ඇක්ටිවිටීස් ටිකක් මේ පොප්සිකල් ස්ටික්ස් එක දෙන්න. මොකද දැන් මෙතනදී බබා වෙන්වෙන්ව මේ කලර්ස් හොඳට අඳුර ගන්නවා. ඉතින් ඒ වගේම තමයි දැන් මේ පින් එක චුට්ටක් තදයි. ඒ නිසා බබාට දෙන්න කලින් ඔයාලා චුට්ටක් බලන්න. දැන් මේක බබාට අර ඕපන් කරගන්න බැරි වුණොත් බබාලා කැමති නැහැ මේ ඇක්ටිවිටි එකට යන්න. ඒ නිසා බබාට අපහසුතාවයක් නොවන විදියට මේ ඇක්ටිවිටීස් කරන්න උපකරණ අපි අනිවාර්යෙන් සපය ගන්න ඕනේ. නැත්තම් බබාලා අර කම්මැලි වෙනවා, ආස නැති වෙනවා මේ ඇක්ටිවිටීස් කරන්න. දැන් මේ පොප්සිකල් ස්ටික්ස් වලින් සෙට් එකක් හදාගත්තා. සේම් කලර් යූස් කරලා එක කලර් එකකින් දෙක ගානේ බබාට සෙට් එකයි මට සෙට් එකයි ගත්තා. මේක කාඩ්බෝඩ් කාඩ්ස් වලිනුත් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ වගේ කාඩ්ස් මේකෙන් half වගේ කාඩ්ස් හදලත් බබාලත් එක්ක කරන්න පුළුවන්. අපි බලමු මේක කරන හැටි. මේක නිකන් කාඩ් ගේම් එකක් වගේ. අම්මි තියෙන කලර් එක බබත් තියන්න ඕනි. pink color. Good girl. Orange. Orange. Good girl. What is this? Yellow. Yes. Yellow. Wow. Nice. Red. Yes. Yellow. Yes. This. Blue. This is ash. Green. Pink. Blue. Orange. Red. Ini mau kumain ke?
Clean. Wow, we did it! I did it. ඉතින් මේක එක කාඩ්ස් වර්ග වැඩි කරලා ටිකක් කම්ප්ලෙක්ස් කරලා මේ වගේ එක විදිහකට කරන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් හොඳ මැචින් ඇක්ටිවිටි එකක්. මම ඉස්සරහට ගේන්නම් ඔයාලට මැචින් ඇක්ටිවිටිස් කරන්නේ කොහොමද කියලා බබාලත් එක්ක. මේකත් අපිට කලර්ස් කියලා දෙන්න පුළුවන් ගොඩක් හොඳ ගේම් එකක්. අපිට පුළුවන් බබාගේ බිල්ඩින් බ්ලොක්ස් යූස් කරලත් මේ කලර් ඇක්ටිවිටිස් කරන්න. මොකද ඕනිම බබෙක්ට බිල්ඩින් බ්ලොක්ස් තියෙනවා. ඉතින් හරිම ලේසියෙන් මේ දේවල් පාවිච්චි කරලා බබාට කලර්ස් කියලා දෙන්න පුළුවන්. දැන් මම මේ කියන්න යන ඇක්ටිවිටි එක මුලින්ම බබෙක්ට බිල්ඩින් බ්ලොක් එකක් හදන්න දන්නේ නැති බබෙක් එක්ක වුණත් කරන්න පුළුවන්. කලර්ස් මුලින්ම ඉගෙන ගන්න බබෙක් එක්ක කරන්න පුළුවන්. මේ වගේ කලර්ස් තුනක් මම මේකට පාවිච්චි කරනවා. බබා මෙන්න මේ විදිහටම බිල්ඩින් බ්ලොක්ස් තියන්න. මෙතනින් ග්‍රීන් කලර්, මෙතනින් බ්ලූ, ඒ විදිහටම තියන්න. මේ විදිහට අපි හදලා දෙන එක බලාගෙන බබා ඒ කලර් එකම සිලෙක්ට් කරනවා. ඒ වගේම බබා හරිම තැනින් ඒ කලර් එක තියන්න පුරුදු වෙනවා. මේක හොඳ බ්‍රේන් ඩිවෙලොප්මන්ට් ඇක්ටිවිටි එකක් චූටි බබෙක්ට. මොකද එයා හොඳට කල්පනා කරලා තමයි මේක කරන්න ඕනේ. ඒ වගේ මේ වගේ දේවල් වලදී හොඳට බබාලව ඇප්‍රීසියේට් කරන්න පොඩි දෙයක් කළත් එතකොට බබාලා ආස වෙනවා තව කරන්න. හරි, දැන් ඊට වඩා ටිකක් ලොකු බබෙක් එක්ක බිල්ඩින් බ්ලොක්ස් හදන්න දන්න බබෙක් එක්ක ඉතින් අපිට පුළුවන් බිල්ඩින් බ්ලොක්ස් මොනවා හරි විදියකට හදලා බබාට ඒ විදියටම හදන්න දෙන්න. අපි මෙතනදී විශේෂයෙන්ම එම් කරන්නේ අපි යූස් කරන කලර් එක ඒ තැනටම ඒ කලර් එක බබා යූස් කරනවද කියන එක. ඉතින් මේකත් ගොඩාක් හොඳ ඇක්ටිවිටි එකක් බබාගේ බුද්ධි වර්ධනයට සහ බබාට කලර්ස් ඉගෙන ගන්න. Green. Nani, යටින්ම යනවා එකයි කරන්න ඕන. අපි යටින්ම යනවා එක තමයි හයි කරන්න ඕන. Wow, yeah, good. ඉතින් මේ විදිහට චුටි බබාලා හරි ආසයිනේ මේ වගේ ගේම්ස් කරන්න. ඉතින් බබාව ගොඩාක් ඇප්‍රීසියේට් කරන්න මේ වගේ දෙයක් කරාට පස්සේ. wow, බබා නම් good. අපි තව එකක් හදමුද එහෙම? මේ විදිහට අපිට පුළුවන් බබත් එක්ක සිම්පල් එකේ ඉඳලා කම්ප්ලෙක්ස් වෙනකන්ම මේ බිල්ඩින් බ්ලොක්ස් වලින් මේ ඇක්ටිවිටි එක කරන්න. මේක ගොඩාක් හොඳ බ්‍රේන් ඩිවෙලොප්මන්ට් ඇක්ටිවිටි එකක් චුටි බබෙක්. ඒ වගේම අපිට පුළුවන් මේ විදිහට පොප්සිකල් ස්ටික්ස් යූස් කරලා අපිට මොකක් හරි රටාවකට මේ ටික තියෙනවා ඒක බලාගෙන බබාට තියන්න දෙන්න. මෙතනදිත් බබා මුලින්ම අපි තියලා තියෙන කලර්ස් ටික අයිඩෙන්ටිෆයි කරගන්නවා. ඒ කලර්ස් සිලෙක්ට් කරනවා. ඒ කලර්ස් අපි තියලා තියෙන රටාවට අනුව පැහැදිලිව තියෙනවා. ගොඩක් හොඳ ඇක්ටිවිටි එකක් චූටි බබෙක්ට. අපිට පුළුවන් බබාට කලර්ස් වල නම් මතක හිටින්න මේ ගේම් එක කරන්න. ඇත්තටම මෙතනදී අපි කරන්නේ අපි නම කියනවා කලර් එකේ. එතකොට බබා ඒ කලර් එකට අදාළ ස්ටික් එක සිලෙක්ට් කරලා දෙන්න ඕනේ. pink color, red color, green color, blue color, orange color, green color, blue color, yellow color. ඉතින් මේකට අපිට බිල්ඩින් බ්ලොක්ස් පාවිච්චි කරන්න පුළුවන්, කලර් කාඩ්ස් පාවිච්චි කරන්න පුළුවන්, කලර් පෙන්සිල්ස් පාවිච්චි කරන්න පුළුවන්. මේ ඕනිම එකක් යූස් කරලා මේ ඇක්ටිවිටි එක කරන්න පුළුවන්. ඉතින් මේක දිගින් දිගටම කරනකොට බබා හොඳට මේ කලර්ස් වල නම් මතක තියාගන්නවා, කලර්ස් වෙන් කරලා අඳුර ගන්න මතක තියාගන්නවා. ඒ වගේම බබාත් එක්ක අපිට මේක මුලින් හිමින් කරන්න පුළුවන්. ඊට පස්සේ ටිකක් වේගෙන් කරන්න පුළුවන්. එතකොට බබා වේගෙන් හිතන්න පුරුදු වෙනවා.
ඉතින් මේ ඇක්ටිවිටීස් කරලා කලර්ස් ගැන හොඳ නොලෙජ් එකක් තියෙන කතා කරන්න පුළුවන් බබෙක් එක්ක අපිට මේ ඇක්ටිවිටි එක කරන්න පුළුවන්. මෙතනදි මම කරන්නේ මම සිලෙක්ට් කරලා බබාට කලර් එකක් පෙන්නනවා. එතකොට බබා ඒ කලර් එකේ නේම් එක කියනවා. ඇත්තටම මේක ප්‍රැක්ටිස් කරාම බබාට ටක් ගාලා කලර් එක අඳුරගෙන ඒ නම කියන්න පුරුදු වෙනවා. මේකත් අපිට හිමීට කරලා ටික ටික ස්පීඩ් එක වැඩි කරලා කරන්න පුළුවන්. blue color, yellow color, yellow color, red color, green color, yellow color, blue color, blue color, orange color, green color, orange color, blue color, red color. Good girl. ඉතින් මේ විදිහට අපිට පුළුවන් අපේ චූටි බබාලට කලර්ස් කියලා දෙන්න හරිම ලේසියෙන්. ඉතින් හොඳම විදිය තමයි මුලින්ම කලර් කාඩ්ස් යූස් කරන එක. මේකෙන් පටන් ගත්තාම ටික බබා ලොකු වෙනකොට මේ ඇක්ටිවිටීස් ටික කම්ප්ලෙක්ස් කරලා බබාට මේ කලර්ස් ගැන හොඳ නොලෙජ් එකක් දෙන්න අපිට පුළුවන්. ඉතින් මේ ඇක්ටිවිටීස් වලට අමතරව තව ගොඩාක් ඇක්ටිවිටීස් තියෙනවා බබාලට කලර්ස් කියලා දෙන්න. මං ඉස්සරහදී ඒ ඇක්ටිවිටීස් ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ආදරෙන් ආරාධනා කරනවා අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඉස්සරහටත් මේ වගේ ගොඩක් වැදගත් වෙන වීඩියෝස් අරගෙන ඔයාලව හමු වෙන්න එන්න. ඉතින් ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්.